සම්පුවත් ලදසනින් කෙනෙන අපගේ YouTube channel එකට බොහෝ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තව තුන සම්පුව talk. ඉන්ධන බිල සංශෝධනය අද රාත්‍රී 12ට සිදු කරන බව විදුලි බලහ බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර පවසනවා. අමාත්‍යවරයා මේ බොහෝ පැවසුවේ මෙවන විට පැවැත්වෙන විශේෂ මාධ්‍ය සාකච්ඡාවකට එක්වමින් බෙඩම පුවත නැවතත් ඉන්ධන බිල සංශෝධනය අද රාත්‍රී 12ට සිදු කරන බව විදුලි බලහ බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර පවසනවා. අමාත්‍යවරයා මේ බොහෝ පැවසුවේ මෙවන විට පැවැත්වෙන විශේෂ මාධ්‍ය සාකච්ඡාවකට එක්වමින් මෙවැනි සම්පත් ලදසින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.